අයිබෝවන් සුබ දවසක් වේවා. මම අද ඔයගොල්ලෝ හමුවට ආවේ රිබන් පාඩමේ. මම අද ගෙදර රෝස් එක තමයි කරන්නේ. ඒක තමයි මේ තියෙන්නේ. මේකට අවශ්‍ය වෙන්නේ බේබි රිබන් එකට වැඩි පොඩ්ඩක් පොඩි එකක්. බේබි රිබන් එක තමයි අපි කවුරුත් දන්න රිබන් එක තමයි බේබි රිබන් එක. මේ තියෙන්නේ ඒක. මේක සෙන්ටිමීටර් 7ක් විතර තියෙනවා, 7ක් පමණ. ඊට වැඩිය ගොඩක් පොඩි මේක. ගොඩක්වත් නෙවෙයි. සෙන්ටිමීටර් 4ක විතර එකක් මේක. මේ එකෙන් තමයි මම අද මහන්නේ. මේක බේබි රිබන් එක. ඊටත් පොඩි එකක් තමයි මේක. මේක අරගෙන මේක අඟල් 1/2 කොටස් වලට කපා ගන්න ඕන. මේ අඟල් 1/2 කොටස් වලට කපා ගන්න. මම අඟල් 1/2ක් මෙහෙම තියලා මෙතනින් ඔහොම අඟල් 1/2ක් ලකුණු කරලා මේක කපා ගන්න. කපලා මේ වගේ කෑලි 15ක් ඕගොල්ලෝ ගන්න. ඒ කපලා මේක ලයිටර් එකක් හරි ගිනි කූරක් හරි මාර්ගෙන් මේ දෙපැත්ත පුච්ච ගන්න. පුච්ච ගන්න නැත්නම් මේක මහනකොට නූල ඇදිලා යනවා. ඒකින්ද මේ විදිහට පුච්ච ගන්න. ඊට පස්සේ අතේ මහන ඉදි කට්ටක් ඕනේ. නූලක් දාලා ගන්න. ඊට පස්සේ මේ 750ක් හරි රුපියලක් හරි අරගන්න. මේ අලුත් රුපියල මේක අර පරණ රුපියල ගන්න එපා, ටිකක් ඒක ලොකු වැඩි. මේ වගේ රුපියලක් අරගෙන මේකේ රවුමක් ඇඳ ගන්න. රවුමක් ඇඳගෙන මේ ඉදි කට්ට අරගෙන කන පිට පැත්තෙන් මේ විදිහට දාලා ගන්න. මේ අපි රවුම ඇඳගත්තේ ඒකෙන් ගන්න. ඒ කිය අර වටේට පැන්සල් පාරේ අරගෙන මේක උඩට එන්නේ නැති වෙන්න ටිකක් මහ ගන්න. මහලා මේ අපි කපාගත්ත කෑලි තියෙනවනේ, මේ කෑලි කොටස් ටික මේක අරගෙන මේකේ හරි මැදින් කියන්නේ ඉතින් සාමාන්‍යයෙන් මැද හරියක් වෙන්න මේ මෙහෙම කරලා නූලක් ඇද ගන්න. මේ විදිහට නූල ඇදලා මේක ගැදර් කරගන්න. ගැදර් කරලා මේ මෙතන දාලා ඒ ළඟින්ම ඉදි කට්ට පිටිපස්සට ගන්න. පිටිපස්සට අරගෙන හොඳට මේ විදිහට මේ විදිහට ගන්න. ඊට පස්සේ එතනින්ම ආයසරයක් උඩට ඉදි කට්ට අරගෙන ගැදර් රෝස් කියන්නේ ඒකින්ද. අරගෙන මේ ආයසරයක් මේ කැල්ලක් අරගෙන ඒක ගන්න. මේ විදිහට මැදේ අඟල් 1/2ක දිග එකක් ගත්තොත් ඇති. මේකත් ආය ගැදර් කරලා ඔහම අරගෙන මෙතනින් ගාලා ගන්න. මේ විදිහට හොඳට තද කරගන්න. මේ විදිහට මම මේ පොඩ්ඩක් මහගෙන ආවා. මේ විදිහට. ඊට පස්සේ මේ මුළු රවුමම ඒකෙන් මහගන්න. ඒ ගෙදර මේ කරගත්ත රිබන් කෑල්ලෙන් මහගන්න. දැන් මේ විදිහට ළඟ මහගන්න. මේ විදිහට. රෙද්ද පේන්නේ නැති වෙන්න සම්පූර්ණ මේකම වහගන්න. ඔයගලන්ට ඕන නම් මැදට වෙන පාටක් දාන්න උනත් පුළුවන්. මේ විදිහට සම්පූර්ණ මලම මෙහෙම මහගන්න. ළඟට ගහලා මහගන්න. මේ විදිහට පාටින් ලස්සනට මල් ටිකක් මහගන්න පුළුවන් ඔයගලන්ට.
මේ විදිහට තව ටිකක් ලං කරලා මහගන්න. තුර ලස්සනට තියෙනවා මේක වගේ. පාටින් මහගන්න. ඊට පස්සේ මේකට ඕගොල්ලන්ට කැමති විදිහට නැට්ටක් දාලා ඒකට කොළ හැම දාගත්ත හැකි. මම කොළ වෙනම කියලා දෙන්නම්. මේ විදිහට මහන්න. මේ ඊට කලින් මම රිබන් පාඩම් කරලා තියෙනවා. ඒවත් ඕගොල්ලෝ බලන්න, යාළුවන්ට බලන්න, ෂෙයා කරන්න. එහෙමනම් මම අද දවසට නතර වෙන්නම්. සුබ දවසක් වේවා.